ඊයේ දිනේදී නාසා ආයතනයට ඔසයිරිස් රෙක්ස් මෙහෙයුම අති සාර්ථකව අවසන් කරන්නට හැකියාව ලැබුණා. ඔසයිරිස් රෙක්ස් මෙහෙයුම දියත් කරන්නේ ග්‍රහකපටියේ පවතින ග්‍රහකයක් වන බෙන්නු නම් ග්‍රහකෙන් සාම්පල ලබාගෙන ඒවා පෘථිවියට රැගෙන ඒමටයි. මේ සඳහා නාසා ආයතනය විසින් ඔසයිරිස් රෙක්ස් නමින් හඳුනන අභ්‍යවකාශ යානාවක් බෙන්නු ග්‍රහකයේ වෙතට 2016 වසරේදී දියත් කරනු ලැබුවා. මේ සඳහා යොදාගත්තේ ලෝ ප්‍රබලතම රොකට්ටුවක් වන ඇට්ලස් 5 නම් රොකට්ටුව. මෙලෙස දියත් කරන ලද ඔසයිරිස් රෙක්ස් අභ්‍යවකාශ යානය 2018 වසරේ දෙසැම්බර් මාස 31 වෙනිදා තමයි බෙන්නු ග්‍රහකය සමග කක්ෂගත වන්නේ. මෙහිදී ග්‍රහකයේ කක්ෂයේ වසර 2කට ආසන්න කාලයක් සිටමින් සාම්පල එකතු කර ගැනීමට නියමිත ස්ථානයක් විද්‍යාඥයින් නිරීක්ෂණය කරනවා. ඒ ස්ථානය නම් කරනු ලැබුවේ නයිටින්ගේල් යනුවෙන්. මෙහිදී 2021 වසරේ ඔක්තෝබර් 21 වෙනි දින පෙරහුරු කිහිපයක් සිදු කරමින් සාම්පල එකතු කරගන්නට ඔසයිරිස් රෙක්ස් අභ්‍යවකාශ යානාවට හැකියාව ලැබෙනවා. සාම්පල එකතු කර ගැනීම සඳහා අභ්‍යවකාශ යානාව සතුව ටැක්සෑම් නමින් හඳුන්වන විශේෂිත රොබෝ උපකරණයක් අඩංගුයි. මේ ඔබ දකින්නේ උපකරණයෙන් සාම්පල එකතු කරගත් අවස්ථාවේ සැබෑ වීඩියෝ දර්ශන. ඉතින් මේ සාම්පල එකතු කරගත් ආකාරය සහ මෙහෙම සිදුවුණු ආකාරය පියවරෙන් පියවරට මම කලින් වීඩියෝ එකකින් ඉදිරිපත් කරලා තියෙනවා. කැමතිනම් ඔයාට මේ උඩින් එන ලින්ක් එක ක්ලික් කරලා ඒක බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට සාම්පල එකතු කරගත්ත අභ්‍යවකාශ යානය එහි රඳවා තිබෙන කුඩා කැප්සියුල් එකකට සාම්පල ආරක්ෂිතව ගබඩා කිරීම සිදු කරනවා. මේ ගබඩා කරපු කැප්සියුල් එක තමයි අභ්‍යවකාශ යානය පෘථිවියට ආසන්න වුණාට පස්සේ අභ්‍යවකාශ යානාවෙන් ගලවා ඉවත් කරමින් පෘථිවියට ලබා දෙන්නේ. දැන් මේ ඔබ දකින්නේ යානාවෙන් ගලවා දමපු කැප්සියුල් එක පෘථිවියට පැමිණෙන අවස්ථාවයි. මේ රූගත කරන්නේ විශේෂ හෙලිකොප්ටර් යානාවන් දෙකක් යොදා ගනිමින් ඒවාට සම්බන්ධ කර ඇති කැමරා උපයෝගී කරගෙන. මේ පැමිණෙන කැප්සියුල් එක ගොඩ බැසීම සිදු කරන්නේ යූටා නමින් හඳුන්වන කාන්තාර ප්‍රදේශයකට. ඇත්තරම මේකට කාන්තාර ප්‍රදේශයක් කියලා කිව්වට මේ ප්‍රදේශයේ නිර්මාණය වෙලා තිබෙන්නේ විලක් වියලී යාමේ ප්‍රතිඵලයක් විදියටයි. දැන් මේ ඔබ දකින්නේ කැප්සියුලේ පෘථිවි වායුගෝලයට ඇතුළු වූ අවස්ථාව. වායුගෝලයේදී සෙල්සියස් අංශක 2900ක් පමණ උෂ්ණත්වයකට ලක්වන නිසා එය මගින් නිකුත් වන ආලෝකයයි දැන් මේ රූප රාමු වල සටහන් වන්නේ. මේ දැක්වෙන්නේ පොළොවේ සිට අඩි 20000ක් පමණ ඉහළ අහසේදී අධික වේගයෙන් පැමිණෙන කැප්සියුලේ විනාශ නොවීමට එහි ඇති පැරිෂුටේ දිගහරන අවස්ථාව. මෙහිදී පැරිෂුට් එක නිසා වේගය ඉතාමත් ඉක්මනින් අඩු කර ගන්නට පුළුවන්. ඉතින් කැප්සියුලේ සාර්ථකව ගොඩබැසීම සිදු වුණාට පස්සේ මේ නාසා ආයතනයේ ජොන්සන් අභ්‍යවකාශ මධ්‍යස්ථානයට රැගෙන යා යුතුයි. ඉතින් කැප්සියුල් එක නිරුපද්දිතව ගොඩබා ඇති ස්ථානයෙන් ගෙන යන්න විශේෂිත කණ්ඩායමක් නැතිනම් රිකවරි ටීම් එකක් යොදා ගන්නවා. The SRC looks quite charred up from that entry in. That was expected as we heated up to temperatures over 5,000 degrees Fahrenheit upon entering into Earth's atmosphere. මේ ඔබ දකින්නේ ගොඩබා ඇති කැප්සියුලේ රැගෙන යාමට රිකවරි ටීම් එක පැමිණෙන අවස්ථාව. Equipment gas masks. That's for their own safety as they approach, as there could be potential outgassing from that simple return capsule's batteries heating up during re-entry. You can see him scanning the region. He's checking for any possible unexploded ordnances, UXOs. Recovery operations. Osiri's performing the unexploded ordnance survey. ඉතින් කැප්සියුලේ අධික ලෙසින් උණුසුම් වීමකට ලක් වී තිබෙන නිසා සුළු කාලයක් කූල් ඩවුන් වෙන තෙක් බලා සිටීමට සිදු වෙනවා. ඉන් අනතුරුව කැප්සියුල් එක ආරක්ෂිතව දැන් මේ පෙනෙන ආකාරයට රැගෙන යාමට හැකි ලෙසින් සකස් කරන්නට ඕනේ. The team members approaching that SRC that has been successfully bagged and prepared to be loaded into the helicopter's long line. This will be the last time the SRC takes flight. We had a wild flight this morning. You can see two team members lifting that SRC up. It's about 120 pounds total once you have the SRC and the carrying fixture there together. They're going to be walking this over, preparing it for cargo netting and getting that attached to the long line for helicopter operations. ඔබට මතක ඇති මම කලින් හෙලිකොප්ටර් දෙකක් ගැන කිව්වා. ඒ දෙකෙන් එක හෙලිකොප්ටරයක මේ කැප්සියුල් එක සම්බන්ධ කරමින් තමයි අවසානයේ යූටා වල පිහිටා තිබෙන කස්ටම් ක්ලීන් රූම් එකකට ජොන්සන් අභ්‍යවකාශ මධ්‍යස්ථානයට සාම්පල ගෙන යන තෙක් හෙලිකොප්ටරෙන් සාම්පල් අරගෙන ගියේ. ඉතින් මෙතනින් වැඩේ ඉවර නැහැ.
the SRC. And we have clearance to depart the recovery site. This is a key moment of those recovery operations. We're already getting that SRC out of the landing zone and on its way to the Dugway clean room. In just a few moments, that SRC with the long line attached will be lifting off its landing zone. Jasmine assisting with that final part of the lift, and it is now airborne. As I mentioned, a much more relaxing flight for our SRC on its last leg of its journey. We are officially departing that landing zone. Recovery operations will continue out at the Dugway clean room. I see team members waving goodbye. මේ ඔබ දකින්නේ හෙලිකොප්ටරේ සාම්පල් සහිත කැප්සියුලේ යූටාවල පිහිටි කස්ටම් ක්ලීන් රූම් එකට රැගෙන එන අවස්ථාව. Metal piece on the bottom is the carrying fixture that helps team members actually carry this SRC. In just a few moments, the SRC will be back on the ground. Its second touchdown of the day, a much calmer one than we had earlier this morning. And you see two members approaching, grabbing that cargo netting to get the SRC on the ground, and in just a few seconds we will have a release of that long line. And there you have it. The SRC has arrived at the clean room. Claps from the audience in the background there. Very excited to have this back on the ground. And in just a few moments, team members will approach a very excited celebration. ඔබට පෙනෙනවා ඇති ඉතාමත් ආරක්ෂිතව රෙකවරි ටීම් එක කැප්සියුලේ ඇසුරුම් කර තිබෙන හැටි. Hydrolyzes, it breaks up and releases a compound called epsilon aminocaproic acid that can be seen in some meteorites. So in order to distinguish between the chemistry that we see on Bennu and the chemistry that we see on nylon degradation, we need to make sure that these sorts of classes of compounds are kept away from the sample. That is our portable clean room that has been set up here at Dugway for the sole purpose of this part of the operation. This last step of the process of getting the SRC opened up. දැන් මෙයාලා කරන්නේ කැප්සියුල් එක නැවතත් ඇසුරුම් වලින් ඉවත් කරලා ක්ලීන් රූම් එක ඇතුළට අරගෙන යන එකයි. ඉතින් කැප්සියුල් එක අධික උණුසුමකට ලක් වෙලා තියෙන හින්දා දැලි සහිත ස්වභාවයක් මෙහි පවතිනවා. ඉන් අනතුරුව සුළු වේලාවක් ගත වීමෙන් පස්සේ කස්ටම් ක්ලීන් රූම් එකට සාම්පල ටික ගෙන යාම සිදු වුණා. And that SRC is about to be moved off onto our clean room fixture. Our clean room team members carrying that SRC in, and these doors will be slammed shut just as soon as we can get that SRC fixture out, and there we go. It is in the clean room, the SRC from the desert of Utah, earlier this morning arriving, has been successfully delivered to the Dugway portable clean room. මේක ඇතුළේදී කැප්සියුල් එක ඇතුළේ තිබෙන සාම්පල් එළියට ගන්නේ නැහැ. දින කිහිපයක් මේ ක්ලීන් රූම් එක ඇතුළේ රඳවා තබා ගනිමින් ඊට පස්සේ තමයි විශේෂිත ගුවන් යානාවක් මගින් NASA ආයතනයේ ජොන්සන් ස්පේස් සෙන්ටර් එකට මෙම සාම්පල් ටික රැගෙන යන්නේ. ඉතින් ජොන්සන් ස්පේස් සෙන්ටර් එකෙත් විශේෂිත ක්ලීන් රූම් එකක් තුලදී තමයි මේ සාම්පල් ඉවතටගෙන පරීක්ෂා කිරීම සිදු කරන්නේ. මෙහිදී NASA ආයතනයේ පමණක් මේ සාම්පල් පරීක්ෂා කිරීම සිදු කරන්නේ නැහැ. මේ වයින් කොටසක් ඉදිරි අනාගතයේ තාක්ෂණයේ තවත් දියුණු වූ කලක ගබඩා කර තබා නැවත පරීක්ෂා කිරීමට යොදා ගන්නවා. අනෙක් කොටස් ලෝපුරා විද්‍යාඥයින් 200 දෙනෙක් අතරේ බෙදා දීමටත් කැනේඩියානු අභ්‍යවකාශ ඒජන්සියට සාම්පල් වලින් 4% ලබා දීමටත් NASA ආයතනය තීරණය කර තිබෙනවා. ඒ විතරක් නෙවෙයි ජපානයේ හයබුසා මෙහෙයුම් යටතේ ග්‍රහක වලින් රැගෙන සාම්පල කිහිපයක් NASA ආයතනයේ බෙන්නු සාම්පල සමග හුමාරු කිරීමටත් NASA ආයතනය බලාපොරොත්තු වෙනවා. ඉතින් ජොන්සන් ස්පේස් සෙන්ටර් එකට අරන් ගියාට පස්සේ සාම්පල් ගැන සම්පූර්ණ විස්තරයක් අපට දැනගන්නට ලැබේවි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.